හැම ලොකු කතාවක්ම පටන් ගන්නෙ පොඩි ආශාවකින්. තව දෙයක් එනවා කියලා හිතේ තියෙන ලොකු විශ්වාසයකින්. හැබැයි හීනයකට රූපයක් දෙනකන් ඒක බිඳෙන්න පුළුවන් දෙයක්. ඔයා යන්න ඕන තැන තෝරගන්න වෙලාව තමයි මේක. ලෝකෙට ඕන ඔයයි ලෝකේ එකතු වෙලා වැඩ කරන්න. ආසාවෙන් කරන වැඩ කවදාවත් මහන්සියක් වෙන්නේ නෑ. ඒක තමයි ඔයාගේ සතුට. සැකේ කියන්නේ නිර්මාණයේ තියෙන අඳුර. හුස්ම ගන්න. අකමැත්ත අයින් කරලා දාන්න. එළියත් එක්ක නැවත එකතු වෙන්න. ඔයාගේ ශක්තිය වෙනස් වෙනකොට ලෝකෙන් ඔයාට උත්තර එනවා. රහසට ඇහුම්කන් දෙන්න. හරියටම ගැලපෙන දේවල් විතරක් බලන්න. ඊට පස්සේ ඔප්පු වෙනවා ඇහැට නොපෙනෙන දේවලින් ඇත්තටම භෞතික දේවල් හැඩගස්සනවා කියලා සාක්ෂි. මේක වාසනාවක් නෙමෙයි, මේක නීතියක්. ඔයා ඇත්තටම අවධානය දෙන දේ ඔයාව හොයාගෙන එනවා. ඇත්තම දිනුම ඒක තමයි මේ ඔයාට ලැබෙන සතුට අනිත් අයත් එක්ක බෙදා ගන්න එක. දැන් මේක තේරුම් අරගෙන සංසුන් වෙන්න. ඔයා තමයි මේ දේවල් නිර්මාණය කරේ. මේ සැනසීම ලබන්න ඔයා සුදුසුයි. හැබැයි මේ මැජික් එක කවදාවත් ඉවර වෙන්නේ නෑ.